සුබ දවසක්. ඉතින් කොහමද? ඔන්න අද උදේ පාන්දරින්ම ඔයගලන්ට වීඩියෝ එකක් ගෙනාවා. අද ෆුල් බිසි දවසක්. අද නැවේ පාටියක් තියෙනවා. අද ස්පෙෂල් පාටිය. කට්ටිය සයින් ඔෆ් වෙන්න යන්නේ. ඉතින් අපි ඉන්නේ දැන් ඇට්ලැන්ටික් ඕෂන් එකේ, මිඩල් ඔෆ් ඇට්ලැන්ටික් ඕෂන් එකේ අපි ඉන්නේ. කට්ටිය ලොකු ෆන් එකක් දාන්න යන්නේ අද රැට. ඉතින් කට්ටිය අද දවල්ට එනවා. පොඩි සප් එකක් දෙන්න මට අද ඉතින් උදේ ඉඳලා වැඩ ඉතින්. කුකීගේ රෙස්පොන්සිබිලිටි එක තමයි ඉතින්. වැඩ ගොඩක් තියෙනවා. ඉතින් අද කැම ටිකක් හදනවා. අපි බලමු මොනවද හදන්නේ කියලා. ඔයගලන්ටත් දෙයක් දැනගන්න පුළුවන්. නැවක කොහමද පාටියක් දෙන්නේ, බාබිකියු එකක් දාන, ස්පෙෂල් බාබිකියු එකක් දානවා. ඉතින් අපි බලමු මොන වගේ ඩිෆරන්ට් කැමද හදන්නේ කියලා. කට්ටිය එනවා අද සප් එක දෙන්න. දවල්ට තමයි කට්ටිය එන්නේ. ඉතින් අද උදේ ඉඳලා මට වැඩ ඉතින් දැන් 6 වෙලාව 6ට මම ආවා. අද කට්ටිය ෆන් එකක් දාන්න යන්නේ. රැට බලමු කොහොමද කට්ටිය ෆන් එක දාන්නේ කියලා. එහෙනම් අපි යන් ඇතුළට. What's up, Lab? What's up, Lab? Yummy? Don't you know I'll do anything for you? Video man yan? Video. Gago. Video. It's video. Video na kami doon. Kumanan pa nga ako eh. Kasi manalo pa ako eh. Hey! Hello universe!
Hey, hey. Right, right. Oh. Oh, hey. Next. Right. Kanina nga ako lang. Dahil. Marami tayong nadadal. Ako lang ng flight ng KK body divide. Oo. Mahirap na. Birthday gift. Please do!
Kalau aku udah sedih.